Welcome to Epal channel. Auction spaces. Auctions වල තියෙන පොඩි space එකක් gaps මොනවාද? එතකොට වංගු මොනවාද? ඔන්න ඔය වගේ පොඩි trick එකක් මේක. ඇත්තටම මේක කරන්න පුළුවන්. කරනවා නම් ඉක්මනට views ගන්න පුළුවන්, audience හදන්න පුළුවන්. ඉතින් අපි දන්නවා auction ගැන ගොඩක් කතා කරලා තියෙන මේ playlist තියෙනවා ටික බලන්න. එතකොට දැනටත් කවුරු කියන auctions වලින් නැහැ කියන මේ ගොඩක් එන්නේ නැහැ කියනවා views එහෙම ඒක පොඩ්ඩක් හදාගන්න පුළුවන් පොඩි දෙයක් තියන්න මම හිතන්නේ ගොඩක් සමහර අය try කරන අතර නොදැනුවත් හරි ලොකු effect එකක් තියෙනවා few details to gain attention පොඩි details වගේක් attention එකක් ගන්න පුළුවන් grab කරගන්න පුළුවන් මොකද auction කියන්නේ අපි දන්නවා sale එකක් නැත්තම් හරි eBay එකෙන් allow කරන්න මුලින්ම allow කියන්නේ encourage කරන්නේ auction එකක් දාන්න. ඒ කියන්නේ auction ගැන ගොඩක් කතා කරන්න තියෙන නිසා මම වැඩිපුර දේවල් කතා කරන්න යන්නේ නැහැ. ඒවා miss වෙලා තියෙනවා නම් playlist එකක් තියෙනවා auctions කියලා. ඒක බැලුවොත් ඔක්කොම ගොඩක් details එකේ බලා ගන්න පුළුවන් වෙයි. හරි ආකාරව කරන්න. right මොකද්ද මේ? ඔයා list කරන්න item එකක් 7 pm. ඒ කියන්නේ මේ schedule කරන්න නැතුව මම කියන්නේ. මෙතන schedule කියන එක මේ වේලාසනෙම වැදලා තියෙනවා. list කරන්න 7 pm PDT PST. මම මෙතන PDT PST කියලා දාලා තියෙන PD කියන්නේ දැනට තියෙන Pacific Daytime නොවැම්බර් වෙනකොට ඒක Pacific Standard Time වෙනවා. දැන් ඔය අකුරු ටික වෙනස් වුණත් කට්ටිය මේ හිතනෝනේ දැන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඒක වෙනස් වෙනවා. whatever the time එතන මොන time එක තිබ්බත් 7ට. ඒ කියන්නේ එහෙන් time එක 7ට live bid එකක් දාන්න. මේ auction එකක් ඔයා start කරන්න live. ඒ කියන්නේ schedule කරලා නෙමෙයි. ඊට පස්සේ schedule කරන්න. මෙතන මේ කියන්න තියෙන දේ තමයි 7ට දැම්මම ඒක ගොඩක් වෙලාවට ඒ වෙලාවේ පෙන්වන අවස්ථාවකාශය වැඩි. අපි හිතමු ඒ ගොඩක් කටේ දන්න දැම්ම ගමන් views 3 එනවා සාමාන්‍යයෙන් 10 15ක් එන අවස්ථා ගොඩක් තියෙනවා. එතකොට ඔය 10 15 වෙන අවස්ථාව කියන්නේ පැය භාගයක් කියලා හිතන්නකො. half an hour අපි 15 minutes හිතුවත් ප්‍රශ්නයක් නෙමෙයි. මේක ඉස්සර කරන විදියට ගොඩක් වැඩගත් ඉක්මනට දාන එක. එතකොට schedule කරන්න මෙන්න මේ විදියට 7:30 7:45 8 pm ওই විදියට කඩන්න. එතකොට ওই 7:30 කියන එක 7:15 කරන්න පුළුවන් ගොඩක් හොඳයි. මම සාමාන්‍යයෙන් මේක දාන්නේ මගේ ටික high end auctions වලට දානකොට තමයි දාන්නේ. මොකද එතකොට මේ කටිය බැරි නිසා. එතකොට ඔයාට ඒක ඔයා දන්නවනේ වගේ store එකේ තියෙන traffic එක කොයිතරම් විදියට තියෙනවද කියලා. එතකොට මම ওই gaps වලින් දාන්නේ. එතකොට item මම 3ක් දානවා. එතකොට මුලින්ම දැම්ම item එකයි මේ තුනයි item 4ක් පැයක් ඇතුළත auctions run වෙනවා. එතකොට මුලින්ම ආපු කට්ටිය already බලලා ඒ කියන්නේ view කරලා. එතකොට ගොඩක් අවස්ථාවේදී යා එකේ රැඳිලා ඉන්න අවස්ථාව වැඩි. එතකොට ඒක civil item එකක් දාන්නත් ඕනේ මේ කොහෙටවත් return නැති items දාන්න යන්න එපා. civil item එකක් දාද්දි right ඒත් යනවා. ඒක බලන අලුත් කෙනෙක් එන්න ගොල්ලෝ එයා අගින් ගිහිල්ලා බලද්දි ගොඩක් වෙලාවට 7 දාපු item එකට bid එකක් ඇවිල්ලා ඇති. මෙයා ඒකට bid කරන ප්‍රවණතාවයක් තියෙනවා ගොඩක්. ඔයා කොච්චර හොඳ item එකක් දාලා තියෙනවද කියන එක තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් ඔය විදිහට තියෙනවා නම් මේක ඇත්තටම 10 pm වෙනකම් කරගන්න පුළුවන් නම් ඔයාලට step by step හරියටම හරි. එතකොට තමන් දැනගන්න price range එක බලන්න, audience එක බලන්න මේ ඔක්කොම බලලා දාන්න ඕනේ නැත්නම් පාඩු පිට නම් දාන්න එපා 4ක් 5ක් එතකොට එකපාරට වැඩෙන නිසා. එතකොට මේ particular දවසට දැන් ඔයා හිතන අද කියලා අද දවසට ඔයාගේ impressions ගොඩක් up වෙනවා. views ප්‍රමාණය up වෙනවා. sale කියන එක දවස් 5කින් item 4ක් 5ක් sell වෙනවා. ඔන්න ඔය ටික වැඩ කරනකොට mechanism එක යනකොට ඔයා අනිත් පැත්තෙන් fix format එක දාගෙන තිබ්බේ නැත්නම් ඒත්වා loss. ඔයා ඒක ඇත්තටම කරන්න එකේ වැඩකුත් නැහැ. ඒ සම්බන්ධව මගේ channel එකේ ගොඩාක් තියෙනවා videos. ඒක බලන්න. මොකද flow එක වැඩි වෙනකොට flow එක හොඳට යනවා දැන්. හොඳට flow එක යනවා. ඉතින් තමන් මේ මුකුත් නොකර right මට දැන් 5ක් sales 5ක් වදිනවා දවස් 5න් කියලා හිතේ හිටියොත් ආයෙ again මේක කරන්න වෙනවා. ඉතින් අපි මේ කරන්නේ කොහෙවත් යන්නේ නැති සේල් ටික ඇතුළට ගන්න එකනේ. ඉතින් ඔයා මේක ඇත්තටම පොඩි ෂීට් මම හැම ගොඩක් වෙලාවට ෂීට්ස් ගන්න කරන්න කියන්නේ Excel sheet හදන්න. එතකොට ඔයාට තීරුම් ගන්න පුළුවන් තමන්ගේ ස්ටෝර් එක මොකක්ද කියලා. ස්ටෝර් එක වෙන behaviors. ඉතින් මේක වැරදින අවස්ථා තියෙන්න පුළුවන්. අපි තුන් පොඩි item එක දානවා නෑ මේකට ආවේ නෑ. ඒ කියන්නේ ඔයාගේ ස්ටෝර් එකේ තියෙන traffic මදි. එහෙනම් ඔයා again මේක repeat කරන්න. repeat කර යන්න. ඉතින් ඒක කරන එකෙන් තමයි තමන්ගේ traffic එක වර්ධනය කරගන්න පුළුවන්. auction එකේ space ටික ඔයාට මේ කනෙක්ට් කරගන්න පුළුවන් වෙන ස්පේස් තියන්න නැතුව. මේක ගොඩක් දුරට සාර්ථක වෙයි ඔයා වීකෙන්ඩ් එකේ try කරනවා නම්. වීක් ඩේස් වල try මේ සාර්ථක නොවන එක නෙමෙයි. ඒ කියන්නේ ඔයා අලුත් කෙනෙක් නම් කාලයක් කරගෙන යන කෙනෙක් නම් දන්නව already මේ දවස් වලට එන්නේ කියලා. අලුත් කෙනෙක් නම් මේක try කරන්න සාමාන්‍ය මාසයක් දෙකක් සෙල් කරන කෙනෙක් නම් ඔයා මේක try කරන්න වීකෙන්ඩ් එක පොඩ්ඩක් focus කරන්න. ඔයා නොදැනුවත්වම ඔයාගේ ස්ටෝර් එක වර්ධනය වෙනවා කියලා ඔයාටම හොඳ confidence එකක් ලැබෙයි.
කිසිම දෙයක් හිතන්න එපා මේ දැම්ම ගමන් එනවා මේක උතන පේ කරන්නේ නැති කට්ටිය ඉන්න පුළුවන් මේ පේ කරන්නේ නැති කට්ටියවත් උඩට පේන්න ගනි කාලයක් යනවා මොකද එක සමාන නම් ටිකක් උතන අනිවාර්යයෙන්ම කරකිනවා ඒ කියන්නේ කස්ටමර් බේස් එකක් හැදෙනවා කියන එක ගොඩක් ඒගොල්ලෝ හරි අයිටම් හොද දාලා තියෙනවා ඒගොල්ලෝ පේ කරනවත් තියෙනවා අපිට 120ක් ඉන්නවා පේ කරන්නේ නැහැ කියලා මේ පේ කරන්නේ නැති කට්ටිය අරගෙන બ્લોක් කරලා දාන්න again ඒගොල්ලන්ට මේව කරන්න බෑ කෙනෙක් හැම වෙලේම මේ ફોකස් කරගන්නවා නම් ට්‍රැෆික් එක කියන එක නොදැනුවත්වම සේල්ස් කියන එක දෙනවා. ඉතින් ওই දෙකම හැම වෙලේම එකට යන්න ඕන. ඔප්ෂන්ස් යනවා, ට්‍රැෆික් එක එනවා, ෆික්ස් ෆෝමැට් යනවා. ෆික්ස් ෆෝමැට් දාලා ලොකු ට්‍රැෆික් බලාපොරොත්තු වෙන්න එපා. පටන් ගන්න කෙනෙක් කොහොමදත් හැදෙන්නේ නැහැ. බොහොම ඉන් ඇන්ඩ් අවුට් සේල්ස් දෙන්නේ. අපි හැම කෙනෙක්ටම අවශ්‍ය වෙන්නේ දවස ගානේ සේල්ස් හදන්න. අන්න ඒක තමයි අපි හිතා ගන්නත් ඕන. අන්න ඒක තමයි අපි වර්ධනය කරගන්නත් ඕන. ඉතින් ඒකට තියෙන හොඳ මේ පොඩි කියවට මේක ඇත්තම ලොකුවට මේව කරන්න පුළුවන්. හැබැයි ඒ දාන අයිටම්ස් දාන වෙලා ඔක්කොම ෂෙඩියුල් කරගෙන හරියාකාර කරන්න කාලය අරගෙන තමන්ගේ ස්ටෝර් එකේ බිහේවියර්ස් තමන් දැනගන්න ඕනේ. අන්න එතකොට ඔය කිසිම මේකට ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. උත්තර විතරයි තියෙන්නේ. go with the flow. ෆ්ලෝ එකත් එක්කම යන්න ඕන. ෆ්ලෝ එක වැඩි වෙන්න ඔයා අර පැත්තෙන් දාන්න ඕන. ෆ්ලෝ එක අඩු නම් ඒ කියන්නේ මුකුත් වෙන්නේ නැහැ. ඉතින් කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහනවට වඩා තමන්ගේ ස්ටෝර් එක ගැන තමන් දැනගන්නව නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. තමන් දන්නවා රයිට් මේක මේ වෙලා තියෙන්නේ මේක මේ වෙලා තියෙන්නේ කියලා. ඉතින් සමහර ගොඩක් කටේ ඔය ඉන්ක්වයරිස් එහෙම අහද්දිත් කියන්නේ මෙසේජස් දාද්දි එතකොට පෝස්ට් එකක් දාද්දි බහුතරයකට තමන්ගේ ස්ටෝර් එකේ බිහේවියර් එක තේරෙනවා. ඉතින් ඒක ලොකු දෙයක්. තමන්ගේ ස්ටෝර් එකේ බිහේවියර් එක තමන් තේරෙන්නේ නැත්නම් වෙන කවුද දන්නේ? අර ළමයි ගැන වගේ තමයි තමන්ගේ ළමයා ගැන දන්නේ නැත වෙන පිට කවුද තමන්ගේ ළමයා ගැනද? ඒ වගේ තමයි. ළමෙක් වගේ මේක ආරක්ෂා කරගෙන යන්න. හරියාකාර කරන්න. රිස්ක් මුකුත් ගන්න එපා. මේ ළමෙක් කියලා හිතන්න. ඉතින් මේ විදිහට කරනවා නම් ඉතින් ළමයින්ට අපි වැරදි කරන්නේ නැහැ නේ. මේ එතකොට එහෙම හිතනවා රෙප්ලිකා දාලා account එක නැති කරගන්නෙත් නැතුව fake items දාන්න නැතුව scam කරන්න නැතුව ඉන්නවනම් හරියට බලා ගන්න. අපි ළමයින්ට එහෙම කරන්නේ නැහැ නේ. ඉතින් මම හිතනවා ළමයි වගේ ආරක්ෂා කරනවා ළමයින්ට තියෙන ආදරය වගේ ස්ටෝර් එකට ආදරය තියෙනවා නම් අපිට ගොඩාක් මේක හදාගෙන ඉදිරියට යන්න හැකියාව ලැබේ. ඉතින් ඉවර කරන්න කලින් තව දෙයක්ත් කියන්නම්. ඉතින් ළමයි ගැන කතා කරමු නිසා ඉතින් ප්‍රෙෂස් දේවල් නේවා. ඉතින් ප්‍රෙෂස් දේවල් තමන්ගේ අතින් ගිලිහේ යන්න දෙන්න එපා කොයි මොකදකවත්. ඒවට මුහුණ දෙන්න. ප්‍රශ්නයක් ආවත් ඒවට මුහුණ දීලා කොහොම හරි ඒක निराකරණය කරගෙන ඉදිරියට යන්න try කරන්න. ඒක පාගල දමලා ඒකෙන් benefit එකක් කරන්න යන්න එපා. එතකොට තමන් ඉන්ඩිවිජුවල් කෙනෙක් වෙනුණා තමන්ටත් යටිහිතේ තියෙනවා තමන් වරදක් කරා කියලා. ඒතර අපි ලෝකයට කොච්චර හිනාව පෙන්නුවද? ලෝකයට ඉස්සරහ කොච්චර හිනා වුණත් ඇතුළාන්තෙන් ඔයා දන්නවා ඔයා ස්කෑම කෙනෙක් කියලා. ඔයා වැරදක් කරන්න කියලා. ඒක නිසා අන්න ඒක උතුරේ තියාගෙන පුඩි දෙයක් කිව්වේ. දෙයක් තියෙනවා නම් ගන්න පුළුවන් ඉන්නද කියලා තියෙනවා. right. good luck. think wisely. don't work hard. work smart. happy selling. please subscribe my channel. අපේ channel එකේ ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට chance. now the very best. bring more Sri Lanka. happy selling.